හායි, මම හිමුදු. දැන් අපේ 12 12 ඇල්බම් ප්‍රොජෙක්ට් එකේ ලොන්ච් එක තිබුණා PVR සිනමාස් වල. අපි ලස්සනට ඉවෙන්ට් එක කරා. අපේ මූවි එක ඔඩියන්ස් එකට බලන්න දුන්නා. හැලෝ, මම චමිත කුරේ. මේ ඇල්බම් ලොන්ච් එකේ මං දකින විශේෂත්වය තමයි මේගොල්ලන් ගෙනල්ලා තියෙන කන්සෙප්ට් එක. බෞද්ධයෙකු ලෙස ඔවුන්ගේ නිර්මාණ දායකත්වය සමාජයට හෙට දවසේදී පැහැදිලිවම හිරුසේ බබලන බව මම තරයේ විශ්වාස කරනවා. ඇත්තටම මේ මම මේ ආයතනයට දරුවෝ ඇතුළත් වෙනකොට එහෙම ලොකුවට දෙයක් දැනගෙන සිටියේ නැහැ. දවසක් ගිහිල්ලා එනකොට දරුවගේ ලොකු ප්‍රගතියක් මම දැක්කා. Hi, I'm Dinal Walpola and I've come here today for the album launch of the batch 11 students of Pearl Bay. ඉතින් මමත් Pearl Bay එකේ student කෙනෙක්, FMT batch එක කරලා I succeeded. It's fun. මගේ යාළුවෙක් මේකේ සින්දුවක් කරා ආදරිය කියලා. That was the best song. මාර සතුටුයි කට්ටිය මෙහෙම young age එකේ අලුත් දේවල් කරන එක ගැන. එක එක අයිඩියාස් සතියෙන් සතිය ගෙනල්ලා දෙනවා. අපි මේ අයිඩියා එක කරමු, මේ අයිඩියා එක කරමු කියලා. ඔයගොල්ලෝ ෂෝට් ෆිල්ම් එකක් විදිහට, විෂුවල් ස්ටෝරි එකක් විදිහට මේක ප්‍රසන්ට් කරන්න ගත්ත අයිඩියා එක සහ ඒ වෙනුවෙන් දරපු එෆර්ට් එක, ඒ හැමදේම මම සෑහෙන ඇප්‍රීෂিয়েට් කරනවා. මං හිතනවා Pearl Bay එකේ ස්ටුඩන්ට්ස් ලගෙන් වෙනසක් කරන්න පුළුවන් වුණා කියලා.